දවසේ මේ මොහොතේ ක්‍රිප්ටෝ මාකට් එකේ තත්ත්වය මේකයි කැස්පර් 1 inch මේක වගේ කීපයක් කරනකොට XRP slightly recover වෙනවා දවසේ අනිත් සියල්ල red territory එකේ තියෙන බව පේනවා coin market cap එකේ බැලුවොත් overall crypto market එක 0.07 up කියලා පෙන්වුවත් market එක mostly sideways දවසේ හැබැයි top gainer විදියට 1 inch ඉන්නවා මේකේ විදියට පෙන්නනවා පසුගිය පැය 17.75 price එක ඉහළ ගිය බව වගේම මේක 9%. Ripple 4.85, Stellar 3%, සහ Algorand කාලෙකට පස්සේ Algorand 2 point something උඩට ඇවිත් තියෙන බව. එතකොට මේක sorry 1 inch තමයි අද දවසේ top gain 1 inch ගැන මීට දවස් දෙකකටද කලින් මම කිව්වා කතා කරා ඊයේද වන්දා මේ breakout එක තාම potential breakout එකකට 1 inch reach කරලා තියෙන බව. මේ ඉරි සටහන් දාලා මම පෙන්වුවේ කතන්දරේ. ෆස්ට් breakout එක සාර්ථකයි දෙවෙනි breakout එකත් අද දවසේ සාර්ථකයි මේ වෙනකොට price එක bottom එකේ මෙවර මේ මෑත bottom එකේ ඉඳලා 723 ඉඳලා 45 cents double වෙලා තිනවා investment එක කවුරු හරි bottom එකෙන් enter වෙච්ච කෙනෙක්ගේ 1 inch කියන්නේ decent dex complete dex solution එකක් dex aggregator කෙනෙක් මෙදින මේ සතිය 1 inch reach කරපු benchmark නැත්නම් achieve කරපු goals 1 inch surpass 1 billion in total trading volume on the Phantom network වගේම 1 inch token led by BSC dailies top of the most traded highlight DeFi projects with a result of 83 million Binance smart chain එකේ වගේම 1 inch all set for crypto events in මේගොල්ලන්ගේ major event එකක් එනවා පැරිස් වල මේ එළමෙන සතියේ ඊළඟට මේ chart එකේ පෙන්නන මේකේ වඩා වැඩි විස්තර තියෙනවා ඊට කලින් මේ තියෙන 1 inch කියන්නේ මොකක්ද කියන එක the 1 inch network is an all in one decentralized finance service provider operating on Ethereum, Arbitrum, Optimism, Polygon, ZK Sync, Avalanche BNB chain, GNO, Phantom, Clayton and all. එතකොට මේ DEX aggregator එකෙන් කරන්නේ ඔය decentralized exchange එකක මොකක් හරි එකකට ගියොත් Uniswap වගේ එකක Uniswap එකේනේ deal කරන්නේ හැබැයි 1 inch එකට ආවම ඔය මොකක් හරි transaction එකක් කරනකොට මේක යන්න key මම කලින් කිව්ව සියලු network වලින් බෙස්ම ඩීල් එක හම්බෙන network එක automatically select කරලා ඔයාලට බෙස්ම offer එක අරන් දෙනවා. ඒක තමයි decentralized DEX aggregator එකක් කියලා කියන්නේ. එතකොට 1 inch DEX aggregator එකක් ඒක නිසාම DEXs වල 1 inch වලට ලොකු place එකක් තියෙනවා. ඒක මේ chart එකේ බලවත් පැහැදිලිව පේනවා. මෙතන daily active users have seen a steady increase throughout 2023 ජනවාරි ඉඳලා ජූනි වෙනකොට බැලුවොත් ඔයාලට පැහැදිලිව almost double වෙච්ච අවස්ථාවක් තියෙනවා මේ users active users ලා ඒ වගේම මේ chart එක බලන්න Ethereum තමයි still the whale chain with an average trade size of 31,000 in Q2 මේ contribute කරන අර මම කලින් සඳහන් කර network ගණනාවකින් තොගයකින්ම මේ පහළ තියෙන Ethereum Arbitrum BNB chain Optimism Polygon Avalanche Phantom මේ අතරේ leader Ethereum මේ DEX services ගන්න network අතරින් ඒ වගේම 1 inch accounted for 49% all aggregator volume in Q2 අනිකුත් සියලු මේ දැන් 1 inch ඉන්න competitors ලා ඉන්නවා ඒ වගේ similar service provide කරන එක තමයි COW SOP SOP වගේ නිකන් පේන එක Parasop MetaMask Oct සහ තවත් අනිකුත් ප්‍රොටෝකෝල් සියල්ල බලපුවම සියලු DEX aggregators වලින් 149ක් almost ඒ කියන්නේ half share කරන්නේ තනිවම 1 inch ඉතින් ඒ නිසා මේක වෙනම space එකක් aggregator කියන space එක ඒකේ leading දැන් decentralized exchange වල leading Uniswap වගේ DEXs වල leading 1 inch ඒ නිසා මේ leaders ලා සම්බන්ධයෙන් පොඩි bottom එකට වැඩිච්ච leaders ලා සම්බන්ධයෙන් පොඩි අවධානයක් යොමු කරන්න එතකොට හොඳ investment opportunities long term ලැබෙන්න පුළුවන් මේ chart එක බලුවොත් ඒක තව පැහැදිලිව පේනවා මෙවැනි ඒවා උන්ගාලා market sentiment change වුණ ගමන් selling pick up වෙනවා ඉතින් ඒ නිසා වටිනවා මේවා watch කරන් ඉන්න එක Uniswap වගේම 1 inch වගේ ඒවා. ඉතින් මේක තමයි 1 inch වල තත්ත්වය දවසේ 2023 මේ වර්ෂය පටන් ගත්ත දවස් ඉඳලා ක්‍රිප්ටෝ වලට හොඳයි. Bitcoin 15500 ඉඳලා මේ වෙනකොට ඩබල් වෙලා තිනවා. ALTCOIN සුත් යම් ප්‍රමාණයක සීසන් එකක් නැතත් ගේන් එකක් ගන්න තියෙනවා. ඒ වගේම වටිනා කියන සිදුවීම් ගන්නවක් සිදු වෙනවා. ඒකේ ප්‍රධාන කාරණාව තමයි
මේජර් ඉන්ස්ටිටියුට්ස් ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් විශේෂ ඉතාම සුහද ප්‍රතිපත්තියක් අනුගමනය කරන්න පටන් ගැනීම බ්ලැක් රොක් සිටඩැල් වගේ ෆිඩෙලිටි වගේ ආයතන එතනින් නොනැවිති ඒගොල්ලෝ බිට්කොයින් ස්පොට් ETF ෆාම් එකකට ඇප්ලයි කරලා තිනවා. එතකොට මේ large institutions ආගමනයේ ක්‍රිප්ටෝ වල පොඩි වැලිඩිටි එකක් දෙන්න සමත් වෙලා තිනවා. Binance CEO CC කියනවා decentralized finance වගේම traditional finance TradFi කියලා කියන්නේ ඒවා බැංකු බ්ලැක් රොක් වගේ ආයතන ඩිෆයි කියන්නේ ඩිසෙන්ට්‍රලයිස් ෆයිනන්ස්. එතකොට මේ ට්‍රෙඩ්ෆයි ආගමනය සහ ඩිෆයි අතර සිදුවෙන පාර්ට්නර්ෂිප්ස් ඉතාම වැදගත් ක්‍රිප්ටෝ ස්පේස් එකේ ග්‍රෝත් එකට ඉදිරියේදී වගේම ට්‍රැඩිෂනල් ෆයිනෑන්ස් ක්‍රිප්ටෝ වල යම් රෝල් එකක් ක්‍රිප්ටෝ ස්පේස් එක ඇතුලේ යම් කිසි ගතයුත්තක් තියෙනවා කියලා පිළිගැනීමම ඉතාම වැදගත් කාරණාවක් බව බයිනෑන්ස් CEOත් කියනවා. ඒ අතරේ මේ බ්ලැක් රොක් කතාවත් ලොකු highlighted සිදුවීමක්. on top of that Ripple ruling එක ඉතාම වැදගත් කර්තව්‍යයක් ක්‍රිප්ටෝ ස්පේස් එකට කළ බව මම කලින් ෆස්ට් වීඩියෝ එකේ පෙන්වුවා බ්‍රැඩ් කාලින් හවුස් වීඩියෝ ක්ලිප් එක බැලුවේ නැත්නම් ඒක බලන්න. වගේම මේ කතාවට සමාන කතාවක් CC මෙතන කියනවා. ඒ ප්‍රතිඵල තමයි මේ පේන්නේ ක්‍රිප්ටෝ ස්පොට් වොලියම්ස් ඉන්ක්‍රීස් පෝස්ට් රිපල් රූලින් නඩුවත් එක්කම ක්‍රිප්ටෝ සම්බන්ධ තිබ්බ සැක සංකා යම් ප්‍රමාණයකට දුර වෙමින් යනවා. ඒ නිසාම ඉන්වෙස්ටර්ස් ක්‍රිප්ටෝ වලට සල්ලි දාන බව පැහැදිලිව පේන්න තියෙනවා. ඒක බ්ලොක් තහවුරු කරනවා. සවුත් කොරියා කියන්නේ ක්‍රිප්ටෝ වලට ලොකු ඉම්පැක්ට් එකක් ග්ලෝබල් ක්‍රිප්ටෝ මාකට් එකට කරන රටක්. අපි දන්නවා ඩෝකෝන් කරපු ඉම්පැක්ට් එක ඔයා දන්නවනේ. එවැනි ඉම්පැක්ට් එකක් නෙවෙයි මම කතා කරන්නේ ඩෝකෝන් සවුත් කොරියා වල. එවැනි ඉම්පැක්ට් එකක් නෙවෙයි මම කතා කරන්නේ සේල්ස් වොලියුම් එක සම්බන්ධයෙන් මේ වාර්තාවේ කියනවා. Here are the top 10 altcoins with the most volume according to the data. The volume increase in some altcoins on ByBit, the largest South Korea වල තියෙන largest crypto exchange එකේ trends උත් වැදගත් වෙනවා. global crypto trends සම්බන්ධයෙන් Asian region එකේ crypto trends සම්බන්ධයෙන් අවබෝධයක් ගන්න. එතකොට මේ ආටිකල් එකට අනුව top 10 BIT එකේ altcoins නැත්නම් crypto අතර ඉන්නවා. this කරන්න පුළුවන්. අපි ඒ තරමට ට්‍රේඩ් නොකරන අපිට හුරු පුරුදු කීපෙකුත් තියෙනවා. ඒ අතරේ හැබැයි අංක එකට ඉන්නවා XRP නඩු තීන්දුවත් එක්කම අප්බිට් එකේ ක්‍රිප්ටෝ මේක වොලියුම් එකේ අතර XRP කැපි පෙවුණා. ඒ වගේම අංක එකට ආවා. දෙවෙනි එක ෆර්ම චේන් කියලා FC2 තුන්වෙනි එක අපි කලින් කතා කරපු 1 inch ඊළඟට ARK සහ Thunder Core මේ TT කියන ටෝකන්ස් අපි ඒවා ට්‍රේඩ් කරන්න වැඩි ඊළඟට Bitcoin ඉන්නවා. වගේම ඊළඟට ඉන්නවා Solana සහ Alpha Corp token කියන EQT කියන token එක මම එච්චර interested නෑ. ඒකට eCash XCC සහ BCH Bitcoin Cash මේවා තමයි traded tokens Ripple නඩුවත් එක්කින් පස්සේ අප්බිට් එකේ නැත්නම් සවුත් කොරියා වල එක්ස් ෆවුන්ඩර් සෑම් බැංක්මන් ෆ්‍රීඩ් ගැන තොරතුරක් එනවා. මෑතකදී විශේෂ අවසරයක් උසාවියෙන් ඉල්ලා සිටියා. තමන්ව බලන්න එන ඉතාම සමීපවතම මිතුරන් සහ පවුලේ හිතවතුන්ට normal security checks නැතුව ගෙදරට දැන් සෑම් බැංක්මන් ෆ්‍රීඩ් දාන හවුස් ඇරස්ට් එකේ ඉන්නේ දෙමව්පියන්ගේ නිවසට සීමා කරලා ඉන්නේ. ඩිජිටල් ඩිවයිසස් යූස් කිරීම තහනම් හිතන කෙනාව මුණ ගැසීම එළියට යාම තහනම්. ඒ ඇවිල්ලා විට්නස් ටැම්පරින් නැත්නම් නඩුවට සාක්ෂි ප්‍රොවයිඩ් කරන ඉන්න අයට ප්‍රදන්තෙට්ටම් කිරීම හෝ සාක්ෂි විනාශ කිරීමට තියෙන හැකියාව නිසා ඉතින් දැන් සෑම් බැංක්මන් මේ උසාවියෙන් ඉල්ලීමක් කළා තියෙනවා. එහෙම දෙයක් නොවෙන මගේ හිතවතුන් සහ පවුලේ නෑදෑයන් මිතුරන් පහසුවෙන් ගෙට ඇතුල් වෙන්න ඉඩ කඩ සලසන්න කියලා. මේක උසාවියෙන් ඉල්ලනවත් එක්කම ඒ ඉල්ලීම ඒ නම් ලිස්ට් එකක් දාලා තිබෙන නම් ලිස්ට් එක රහසිගතව තියාගන්න ලෙසත් ඉල්ලීමක් කළා. ඒ මාධ්‍ය ආයතනයක් ඒක චැලෙන්ජ් කරලා තිනවා. එහෙම කරන්න බෑ. ඒ නම් ලිස්ට් එක පබ්ලිෂ් කළ යුතුයි කියලා. තාම උසාවි තීන්දුවක් නැහැ. බලමු ඉදිරියේදී මොකද වෙන්නේ කියලා. බිට්කොයින් සම්බන්ධ වෝනින් එකක් දීලා තිනවා මේ ඇනලිස්ට් කෙනෙක් කියනවා 30000 කියන්නේ කී ලෙවල් එකක් බිට්කොයින් වල යම් මේකින් 30 බ්‍රේක් කළොත් ඩන් ඇල්ට් කියන මේ ඇනලිස්ට් එයා කියන 30000 බිට්කොයින් වල බ්‍රේක් කරොත් අපිට ටිකක් තත්ත්වය අමාරු වේවි කියලා. ප්‍රයිස් චාර්ට් එක බැලුවොත් මේ වෙනකොට 30200 යන්තම් 200ට උඩින් ඉන්නවා. හැබැයි මට පේන විදිහට 30000 හෝල් නම්බර් එකක්. ඒ නිසා තමයි 30000 කිව්වේ. ඉතින් ඒ කතාව ඇත්ත. ෂාප් නම්බර් එකක් කියනවා 29800 වගේ ලෙවල් එක කී සපෝට් එකක් 30000 තමයි. ඉතින් මේක තනින් ඩ්‍රොප් වුණොත් ටිකක්
අමාරු වෙන්න පුළුවන් බිට්කොයින් වලට තරමක් පුල් බෑක් එකක් එන්න පුළුවන් බව තමයි ඩොනල්ඩ්ස් කියන්නේ. chart එක බලනකොට අපිට පේනවා මේ ළඟ තියෙන සපෝට් එක මේ මේජර් සපෝට් එක 30000 හෝල් නම්බර් එක බ්‍රේක් වුණොත් ඉතින් තරමක් පහළට ප්‍රයිස් එක එන්න chance එකක් තියෙනවා. නමුත් පේනවා මට ෂෝටර්ස්ලාගේ වොලියුම් එක මේ වොලියුම් කැන්ඩල්ස් බලන්න ෂෝට් කරන අයගේ වොලියුම් එක අඩු වෙගෙන යන ගතියකුත් වෙනවා. ඉතින් සියල්ල අද දවසේ වෙනස් විය හැකි. ඉතින් වොච් එකේ ඉන්න මේක තමයි බිට්කොයින් වල දැන් තත්ත්වය. එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු.